සුබදවසක් ඔයාලා හැමෝටම ValuableLK channel එකෙන් ගෙන අලුත් වීඩියෝක් එක තමයි ඔයා මේ එකතු වෙලා ඉන්නේ. අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ කොහොමද ඔයා මේ payeer wallet එක එහෙම නැත්නම් payeer account එක ඔයා හරියටම A to Z ඔයා online e-money site වල වැඩ කරලා ඒ සල්ලි ඔයාගේ හරියටම ඔයා මේ payeer account එකට ගන්න මේ payeer account එක කොහොමද හදා ගන්න ඕන විදිය කියන එක ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. ඉතින් මම e-money sites ගොඩක් ගෙනාවා මේ ටිකේම. ඉතින් ඒ වගේදී ගොඩක් කට්ටිය අහපු දෙයක් තමයි මොකද ඒ හැම සයිට් එකම වගේම payeer account එක තිබ්බා අපිට wallet එකක් විදියට අපේ ඒ සයිට් වල වැඩ කරලා අපිට එන මුදල අපිට ගන්න payeer wallet එක ඒගොල්ලෝ support කරනවා කියලා payment method එකක් විදියට දීලා තිබ්බා. ඉතින් ඒ හින්දා ගොඩක් කට්ටිය මම අහුවා කොහොමද මේ payeer account එක හරියටම හදාගන්න කියලා. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඒ වීඩියෝ එක තමයි. ඉතින් මුලින්ම කතා කරමු අපි මොකක්ද මේ payeer account එක. එහෙම නැත්නම් payeer wallet එක. ඒ මොනවද මේ wallet account කියන්නේ? ඉතින් ඇත්තටම එහෙමයි. ඔයා සාමාන්‍ය විදියට ගත්තොත් ඔයා online වැඩ කරනවා නම් ලංකාවේ online banking එක. කියන්නේ online බැංකුව. online බැංකුවක් වගේ එකක් තමයි අතරම මේ payeer wallet එක payeer account එක. එහෙම නැත්නම් ඉතින් මේ wallet එකකට තියෙන්නේ payeer account එක විතරක් නෙවෙයි අතරම. මොකද අපිට තියෙනවා PayPal තියෙනවා, Payoneer තියෙනවා, Nettler තියෙනවා, Skrill තියෙනවා. ඔය වගේ ගොඩක් ඒවා තියෙනවා. ඉතින් අද කතා කරන්න යන්නේ payeer ගැන. අන්න ඒ වගේ අපේ online අපි හොයන සල්ලි අපිට ගන්න පුළුවන් අපේ අතට ගන්න පුළුවන් wallet එකක් තමයි account එකක් තමයි වෙන මේ payeer account එක කියන්නේ. ඉතින් මම හිතනවා ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ payeer account එකේ තියෙන වැදගත්කම තමයි අනිත් accounts wallet එක බලද්දී මේකෙන් ලොකු අපිට features ටිකක් තියෙනවා. ඉතින් ඒ මොනවද කියලා අපි කතා කරමු මේක හදන ගමන්. ඉතින් ඇත්තටම මම ඉස්සරහට ඔයගොල්ලන්ට අරන් එනවා මේ cryptocurrency කියන දේ මොනවද කියලා. ඉතින් මේ cryptocurrency කියන දේ ඇත්තට මේ subject එක ලොකු subject එකක්. හරිද? online field එකේ තියෙන ලොකු subject එකක්. ඒක හරියට A to Z ඉගෙන ගන්න ඕනේ. මොකද මේක උඩින් පල්ලෙන් ඉගෙන ගත්තොත් ඕගොල්ලන්ට මේකෙන් නැත්තරම නැති වෙනවා. හරියටම ගොත් ඇත්තටම නැත්තරම නැති වෙනවා. ඒ හින්දා ඒ cryptocurrency කියන ඒ field එක ඔයා ඉගෙන ගන්න ඕන නම් A to Z ඉගෙන ගන්න ඕනේ. ඉතින් මම ඉස්සරහට මේ video series එක අරන් එනවා ඔයගොල්ලන්ට. අන්න ඉතින් ඒ cryptocurrency අපිට එකතු කරලා ගබඩා කරලා ඒ වගේ මුදලක් හොයාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ payeer wallet එක account එක අපිට උදව් වෙනවා මෙන්න මේ cryptocurrency කියන දේවල්. අන්න ඒ cryptocurrency කියන currency වර්ගය අපිට අපේ ළඟට ගන්න අපිට ගබඩා කරලා තියාගන්න මෙන්න මේ payeer account එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ හින්දා තමයි payeer account එක අනිත් ඒවත් එක්ක බලද්දී ටිකක් වැඩිපුර කට්ටිය අතර use වෙන්නේ. හරිද? ඉතින් මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ payeer account එක ඔයා හරියටම A to Z හදා ගන්න ඕන system එක. ඒ කියන්නේ හදා ගන්න ඕන විදිය මම ඔයාලට පෙන්නන්නම්. හරි. ඉතින් ඔයා payeer account එක හදා ගන්න ඕන නම් මුලින්ම කරන්න ඕන දේ තමයි මෙන්න මේ create accounts කියන එකට ඔයා යන්න ඕනේ. හරි. ඉතින් මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. මේ payeer account එකේ මේ website එකට එන්න ඕන link එක පල්ලෙහා description එකේ තියෙනවා. ඉතින් ඒ description එකේ තියෙන link එකෙන් ඔයාලට පුළුවන් මේ window එකට එන්න. ආවට පස්සේ ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ email එක මේකත් එක්ක join කරගන්න එක. ඉතින් අපි මෙතනින් create accounts යමු. හරි. මේ විදිහට create accounts ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහ window එකක් තමයි මේ payeer account එක create කරනකොට වැටෙන්නේ. ඉතින් මෙතනට ඔයාගේ mail එක ඔයා මේ විදිහට දාගන්න type කරගන්න. මම මෙතන මේ විදිහට මගේ example mail එකක් තියෙනවා. ඒක ඔයගොල්ලන්ට හදලා පෙන්නන්න මේ account එක මම මෙතන දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ create account කියන එක උඩ press කරන්න. ඉතින් මේ විදිහට create account කියන එක උඩ press කරාට පස්සේ අපි බලමු ඊළඟට step එක. මෙන්න මේ විදිහට තමයි ඔයාට ඊළඟ step එක වැටෙන්නේ. ඉතින් මෙතනින් ඔයාගේ email එක වැටෙනවා. මෙතනින් ඔයාට code කියලා එකක් වැටෙනවා. ඉතින් මේ code එක යන්නේ ඔයාගේ මෙන්න මේ ඔයා දීපු email එකට. ඉතින් මම දැන් මම දීපු email එකට ගිහිල්ලා බලනවා code එක ඇවිල්ලාද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා payeer.com කියලා verification code එක ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ code එක ඔයාට මෙහෙම copy කරලා අරගෙන ඔයාට phone එකෙන් උනත් මේක හදා ගන්න පුළුවන්. ඉතින් මෙහෙම මෙතනට මම paste කරගන්නවා. හරි. මේක මට පේන්නේ මෙතන type කරගන්න ඕනේ. අපි type කරගමු 0.2 114. හරි. type කරගන්න ඕනේ. හරිද? ඉතින් type කරලා ඔයා මෙතන create account කියන එක නැවතත් මේ විදියට දෙන්න. ඉතින් create කියන එක නැවතත් මේ විදියට දුන්නට පස්සේ ඔයාට මෙන්න මේ විදිය window එකක් තමයි ඔයාට දිස් වෙන්නේ password කියලා. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ payeer account එක වෙන accounts වගේ නෙවෙයි. ඔයාට පුළුවන් ඔයාට ඕන මේ password change කරගන්න. නමුත් ඔයාට මේ password එකම දැන් මම මේ වෙලාවේ මෙතන තියෙන මේක change කරන්න යන්නේ නැහැ. ඔයාට ඕන නම් මෙතන change කරගන්නත් කිසි ප්‍රශ්නයක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට change කරගන්න
තියාගන්න පුළුවන්. ඉතින් ඔයාගේ password එක මෙතන තියෙනවා මේ විදියට repeat password තියෙනවා secret code. ඉතින් මෙන්න මේ secret code කියන එක ඔයා අනිවාර්යෙන්ම ඔයා ළඟ තියාගන්න ඕනේ. මේක අනිවාර්යෙන්ම අමතක නොකර කොහේ හරි කොලයක හරි notepad එකක හරි ගහලා ෆොටෝ එකක් ගහලා හරි තියාගන්න. මොකද ඔයාගේ password එක ඔයාට ආයෙ change කරගන්න ඕන වුණොත් මෙන්න මේ security code එක අනිවාර්යෙන්ම ඕන වෙනවා. වෙන ඕනම දෙයකට මේ security code එක ඔයාට අනිවාර්යෙන් ඕන වෙනවා. ඉතින් ඔයා මෙතන passport එකක් ගහලා තියාගන්න. ඉතින් මම මෙතන දැන් මේ බය නැතුව මෙතන මේ password email පෙන්නුවේ. මොකද මම මේ email එක example වලට තමයි use කරන්නේ. ඒ හින්දා ප්‍රශ්නයක් නැතුව මම මෙහෙම පෙන්නුවේ. ඔයගොල්ලෝ මේකේ photos ගහන්න නෙවෙයි. ඔයගොල්ලෝගේ mail එකේ photo එකක් ගහගන්න. mail එකේ මේ details වල photo එකක් ගහලා තියාගන්න. ඉතින් ඔයාගේ account number එක payeer account එකට අදාළව මෙතන වැටලා තියෙනවා. ඉතින් ඔයාලා පුළුවන් මේ විදිහට මෙතනින් next කරගන්න. අනිවාර්යයෙන්ම මේ ටික ඔයා save කරගෙන තියාගන්න. ඉතින් මෙහෙම දුන්නාට පස්සේ ඊට පස්සේ ඔයාලට your profile කියලා වැටලා මේ විදිහට congratulations to complete please enter your name and country කියලා වැටලා දෙනවා. ඉතින් ඔයාගේ first name එක ඔයාලට පුළුවන් මේ විදිහට මෙතනට දෙන්න. ඉතින් මම දැන් මේ විදිහට fake name එකක් දෙනවා. මේ විදිහට fake name එකක් දෙනවා. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනට ඔයා country එක automatically අපේ ලංකාව ඉඳන් හදුව හින්දා ලංකාව කියලා වැටලා තිනවා. ඔයා ඉන්න රට වෙන රටක් නම් ඒක ඔයාට ඒ විදිහට මෙතන මම automatically වැටලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙතනින් done කියන එක දෙන්න. ඉතින් done කියන එක දුන්නාට පස්සේ ඔයාට පේනවා ඔයාගේ payeer account එක payeer account එක මෙතනින් create වෙලා තිනවා. ඉතින් payeer account එක තමයි ඔයාගේ මේ විදිහ window එකක් තමයි මුලින්ම ආවට පස්සේ ඔයගොල්ලන්ට පේන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන මුලින්ම ආවට පස්සේ වැදගත් තොරතුරු ටිකක් මෙතන please save the login data in safe place කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේගොල්ලෝ දීලා තිනවා ඔයා ෆොටෝ එකක් ගැහුවත් නැතත් ඔයා මේකට log වුණාට පස්සේ ඔයාට පුළුවන් මේ login password email secret code වගේ ඒවා ළඟ තියාගන්න. මෙන්න මෙතන download text file කියලා එකක් තියෙනවා. ඉතින් මේක මෙතන download කියලා ඉබුවට පස්සේ ඔයාට notepad එකකට මේ සියලුම විස්තර ඒගොල්ලෝගේ service එකක් විදිහට ලබා දීලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් download දීලා මේක download කරගන්න. එතකොට ඒක save කරගන්න උනත් ඔයගොල්ලන්ට පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ payeer account එක පේන්නේ. window එක තියෙන්නේ. ඉතින් ඔයාට payeer dollars මෙතනට එකතු වෙනවා. ඉතින් මම කිව්වා cryptocurrency වලට හොඳ තැනක් හොඳ ගබඩා කරන්න තැනක් කියලා මේ payeer account එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා wallets ගොඩක් තියෙනවා BTC, USDT, Ethereum. ඉතින් මේවා ගැන මම ඉස්සරහට කතා කරන්නම්. අනිවාර්යයෙන්ම cryptocurrency එක්ක අපි online වැඩ කරනකොට cryptocurrency එක්ක අපිට වැඩ කරන්න වෙනවා ඉස්සරහට. දැනටමත් බොහෝම අපි වැඩ කරන ගොඩක් sites වලට cryptocurrency BTC සපෝට් කරමින් තියෙනවා. හරිද? ඉතින් ඒ හින්දා මම මේවා ගැන ඔයගොල්ලන්ට ඉස්සරහට A to Z අරන් එන්නම්. ඔයාට දැන් තියෙන්නේ දැන් ඔයා මොකකට හරි දැන් අපි හිතමු අපි Clicksplain site එකෙන් මම වීඩියෝ එකක් ගෙනාවා කොහොමද withdrawal එකක් දාන්නේ කියලා. ඉතින් ඒ වෙලාවට ඔයාට තියෙන්නේ එතනට මෙන්න මේ ඔයාගේ accounts number එක copy කරලා paste කරගන්න. ඉතින් මේ account number එක හරහා තමයි ඔයාගේ මේ payeer account එකට ඔයාගේ ඔයා ඕනම online site එකක වැඩ කරන සල්ලි මුදල් මේකට ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් මේකෙන් අපිට ගන්න පුළුවන් අපිට ගෙලින්ම bank එකට ගන්න පුළුවන් හැකියාවක් නැහැ. හරිද? ඉතින් මෙහෙම අපිට කෙලින්ම මේකට දාගෙන මේකෙන් බැංක් එකට ගන්න පුළුවන් හැකියාවක් නැහැ. මොකද මේ සයිට් අපිට බැංක් බ්ලොක් කරලා තින්නේ. ඉතින් අපිට ගන්න පුළුවන් විදි තියෙනවා. මම ඒවා ගැන ඉස්සරහට කතා කරනවා. ඉතින් ඒ හින්දා අද මට කියලා දෙන්න ඕනේ කොහොමද ඔයා A to Z payeer account එක හරියට හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ සල්ලි කොහොමද ගන්න කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මම දැනට කියලා දුන්නේ e-money site වලින් ඔයා මුදල් හම්බ කරලා ඒ මුදල් මේ accounts වලට දාගෙන තියාගන්න. normally ඩොලර් 2-3 ඔයා withdrawal දාන්න යන්න එපා. ඔයාගේ දැන් මේ account එකේ තියෙනවා නම් කොහොම හරි දන්න කෙනෙක් වුණත් මේකෙන් withdrawal ගන්න විදිය ඔයා මේකෙන් ඩොලර් 2-3 දාන්න යන්න එපා. මොකද fee එකක් කැපෙනවා. එහෙම වුණොත් අපරාධයක් වෙනවා. ඒ හින්දා අනිවාර්යෙන්ම ඔයා මේකට පුළුවන් තරම් USDT payeer USDT එකතු කරගන්න. මම ඉස්සරහා වීඩියෝස් වලදී බොහොම ඉක්මනින් අරන් එන්නම් කොහොමද මේකෙන් ඔයා withdrawal එකක් ඔයාගේ bank account එකට සල්ලි ගන්න කියලා. හරි එහෙනම් අදට ඔය ටික තමයි මට කියන්න ඕනේ. ඉතින් channel එක subscribe කරමු නැති එක්කනම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකත් ඔයා ගාවට ගෙන්න ගන්න. විශේෂයෙන් මතක් කරනවා ඔයගොල්ලෝ ගාව payeer dollars තියෙනවා නම් අනිවාර්යෙන්ම මාව contact කරගන්න. අපේ Telegram group එක පල්ලෙහා description එකේ තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම join වෙන්න. ඒකෙන් දන්න නොදන්න මේ හැම දෙයක් ගැනම ඔයාලට දැනගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒතර ලොකු පිරිසක් ඉන්නවා. ඉතින් payeer dollars ඔයගොල්ලන්ට bank එකට withdrawal දාන්නට වැඩිය ලොකු rate එකකට මම ඔයගොල්ලන්ට ලබා දෙන්නම් විශ්වාසනීයව. ඉතින් අද ඔය ටික තමයි මට ඔයගොල්ලන්ට කියන්න ඕන උනේ. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙන බලාපොරොත්තු වෙන අද මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලට සුබ දවසක්.